2023 අපි නත්තල් නිමාඩුවට අපේ ස්කයි මීඩියා ප්‍රොඩක්ෂන් ආයතනයේ හිතවතුන් එක්ක අපි කළා දකුණේ සංචාරයක්. ඉතින් අපි හිතුවා මේ දකුණේ සිරිය ඔබත් එක්ක කොටස් වශයෙන් බෙදා ගන්න. ඉතින් අපි එයට මුලපිරීමක් හැටියට අපි පළවෙනි වීඩියෝ එක දකුණට යන නමින් මෙලෙස ඔබ හමුවට ගෙනෙනවා. පාන බාල්ගාලමද මෙයා එහෙම නෑ නේද කූරු දෙක මොනවද කියන්නේ වෙනදොර වෙන ගන්න හම්බෙන්නේ නෑ උදේ එහෙමද කනවා මේ කනවා ඒක කට පිය මොනවාරි අත පාන බාල්ගාලමද අපරාව ගන්න එහෙම නෑ නේද කූරු දෙක මොනවද කියන්නේ අර මඩුව මඩ දඟලන්නේ නේ එහෙම යන්න ආන්න උට මඩි ටැංකි වගේ යට ගිහිල්ලා හාන්සලා ඉන්නවා
එහෙමද? මේක සුවිශේෂී තැනක්. ඉතින් මම